දැනගැනීමේ පනත මම හිතනවා දියුණු රටවල ක්‍රියාත්මක වන එක අපි කියවොත් අංශයක් එහෙම නැත්නම් ටූල් එකක් හැටියට ජනතාවගේ අයිතියක් හැටියට නිරන්තරයෙන්ම පෞගේ කාලය තුල මේ සාකච්ඡාවට ගන්නවා. තොරතුරු දැනගැනීම සම්බන්ධව මම විශ්වාස කරනවා අපි තවත් ඉදිරියට යා යුතුයි. තොරතුරු දැනගැනීමේ අයිතිය අහිමි කළ නොහැකි අයිතියක කියන්නේ රටේ ජනතාවගේ මූලික අයිතියක් හැටියට සැලකෙන කරුණක්. 2015 මාර්තු මාසයේ ආරම්භ කරාට පසුව දිගු ගමනක් ඇවිල්ලා තිබෙනවා මේ සම්බන්ධව තොරතුරු ලබාගත නොහැකි අංශ 22ක් සඳහන් කරලා තියෙනවා. මම හිතන්නේ මේ 22ක් පුළුවන් තරම් අඩු කරන්න අවශ්‍යතාවයක් තියෙයි. පුළුල් සංවාදයකට යා යුතුයි. කොයි අංශද සිදුවේ අවශ්‍ය වෙන්නේ? විශේෂයෙන්ම පහුගිය කාලේ බැලුවොත් අපි රටේ ඉතා අස්ථාවර තත්ත්වයක් ඇති වෙලා තියෙන කාලේ යම් සිවිල් යුද්ධයක් හෝ අභ්‍යන්තර ජාතුමක් හෝ තියෙන අවස්ථාවක රටේ රාජ්‍ය ආරක්ෂාව වෙනුවෙන් ගත යුතු ක්‍රියාමාර්ග සම්බන්ධව අපට යම් ප්‍රශ්න තියෙයි. ඒ ප්‍රශ්න මම හිතන්නේ තාමත්ම කල්පනාවෙන් සංකීර්ණ සංකීර්ණත්වය ගැන අවධානය යොමු කරමින් කටයුතු කරොත් මම හිතනවා ඉතාමත්ම වැදගත් කියලා මම විශ්වාස කරනවා. තොරතුරු දැනගැනීමට වඩා තොරතුරු ලබා දීමේ වැඩපිළිවෙලක් ක්‍රියාත්මක කරොත් වඩා සුදුසුයි කියන එක. ඒ තොරතුරු ලබා දීමම මම හිතනවා රජයක වගකීමක් කියලා. මේකේ මම හිතනවා ඇඩ්වාන්ස් එහෙම නැත්නම් වඩා ඉදිරියට යන පියවරක් හැටියට අපට මෙය සලකන්නට පුළුවන්. ජනාධිපති වර්ණයේදී සෑම වේදිකාවම එච්ච එක සටන් පාටියක් තමයි 19 අනියත වශයෙන්ම හෝෂි කරනවා කියන එක. වගේම පාර්ලිමේන්තු මැති වර්ණයේදී වේදිකාවේ තිබ්බ සාකච්ඡාවක් තමයි 19 අපේ සංශෝධනය කරනවායි කියන එක. එහෙම නැත්නම් 19 අහෝසි කරනවායි කියන එක. ඒ වගේම 3/2කට අසන්න බලයක් ඒ වෙනුවෙන් ලැබලා දීලා තිබෙනවා. ඒ නිසා අපේ වගකීමක් යුතුකමක් තිබෙනවා. ඒ වෙනුවෙන් හැකියෙක්මනින් සහ කෙටි කාලීන සහ මධ්‍යම කාලීන දීර්ඝ කාලීන වැඩපිළිවෙළවල කෙටි කාලීන වැඩපිළිවෙළක් හැටියට 19 සංශෝධන ඉවත් කරමින් එහෙම නැත්නම් 20 වෙනි සංශෝධනය ගෙනෙන්න. 20 වෙනි සංශෝධනය ගෙන එන වෙලාවෙත් 19 වෙනි සංශෝධනයෙන් ඇතිවෙච්ච එක සාධනීය ලක්ෂණයක් හැටියට තේරුම් අරගෙන තිබෙන තොරතුරු දැනගැනීමේ පනත තවත් ශක්තිමත් කරමින් ඉදිරියට ගෙන ඒමට කටයුතු කිරීම ප්‍රගතිශීලී පියවරක් හැටියට මා දකිනවා. ලෝකයේ තියෙන සාර්ථක විදිහටම තිබෙන තොරතුරු දැනගැනීමේ පනත සම්බන්ධ විශ්ලේෂණයක් කරමින් අපේ යම් අඩුපාඩුවක් තිබෙනවා නම් ඒ ඉලක්කවලට යන්නට අපට කියන්නට පුළුවන් නම් ලෝකයේ තියෙන හොඳම තොරතුරු දැනගැනීමේ පනත අපේ ගෙනල්ලා තියෙන්නේ තොරතුරු දැනගැනීමේ පනත හරහා රටේ ප්‍රජාතන්ත්‍රවාදයටත් නිවැරදිභාවයටත් පාරිශුද්ධභාවයටත් विनिमित भावेटा दायक विश्वास अभी तिबेनवा मंगितनवा इतना तमें अपे जयाग्रह।